කාලා ඉතුරු වෙන ටික සතෙකුට දෙන්න පුළුවන්. එතකොට කෙනෙකුට මේ පින කරගන්න ඕන තරම් ජීවිතේ අවස්ථාව තියෙනවා. බුදුරජාණන් වහන්සේ තවදුරටත් විස්තර කරනවා, මහණෙනි මගේ ඊටාම දිලිඳු ශ්‍රාවකයෙක් වේවා. තමන් උයා පිහාගත්ත ඉඳුල් භාජන හෝදලා ඉඳුල් වතුර ටිකක් පොළොවට විසි කරත් හිතන්න කියනවා, මේ මහ පොළොවේ ඉන්න ප්‍රාණීන්ට මේ ඉඳුල් වතුර ආහාරයක්ම වේවා කියන චේතනාව. ඉඳුල් වතුර ආහාර කරගන්න සත්වයෝ මහ පොළොවේ ඉන්නවා. ඒ නිසා අපි වළං පිඟන් හෝදලා මේ විසි කරන ඉඳුල් වතුර ටිකෙන් පවා අපට පුළුවන් දානමය පිනක් රැස් කරගන්න. අවශ්‍ය වෙන්නේ චේතනාව, අවබෝධය. මේ ඉඳුල් වතුර මහ පොළොවේ ඉන්න සත්වයෙකුට ප්‍රාණියෙකුට ආහාරයක්ම වේවා, ඔහුගේ කුසගින්න මේ තුලින් නිවේවා කියන මෛත්‍රී සහගත දානමය චේතනාවක් අපි තුල තියෙනවා. අන්න ඒ තුලින් අපිට දානමය පිනක් තිරිසන් සතෙකුට ආහාර ටිකක් දන් දීම ආත්ම 100ක් ආනිසංසයි කියලා පෙන්වනවා. එතකොට බලන්න මේක ආත්මික ලැබෙන ආනිසංසයක් නෙමෙයි. ආත්ම 100ක් තිස්සේ ආත්ම 100ක්ම මේ ආනිසංසේ තමන්ගේ පස්සෙන් සසර ආයු වර්ණ සැප බල ප්‍රඥා ලැබෙමින් සංසාරිකව තමන්ට සැප සම්පත් ගෙනත් දෙනවා. ඒ නිසා තිරිසන් සතෙකුට ආහාර ටිකක් දෙන්න අපිට.